අනේ ඉතින් අද අපි ලෑස්ති වෙන්නේ රසට ලේසියෙන් ඉක්මනින්ම අයිස් කොෆි එකක් හදාගන්න. ඉතින් අපි වැඩි වෙලා ගන්න නැතුව බලමු අපි අයිස් කොෆි එක හදන්න අපිට මොනවද උවමනා වෙන්නේ කියලා. අපේ YouTube channel එක දැන් subscribe කරන්න. bell icon එක click කරන්න අපේ අලුත්ම updates හැමෝටම කලින් දැනගන්න. පළවෙනියටම මම මෙතන එලකිරි අරගෙන තියෙනවා. එලකිරි මෙතන මිලිලීටර් 500ක් අරගෙන තියෙනවා. ඔයාලට මේ එලකිරි වෙනුවට ගෙදර තියෙන කිරි පිටි දිය කළත් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම සීනි අපේ රසයේ විදිහට මම අරගෙන තියෙනවා. අයිස් වතුර හරි අයිස් කැට හරි පාවිච්චි කරන්න පුළුවන්. මම මෙතන අයිස් කැට පාවිච්චි කරන්නේ. ඒ වගේම මෙතන තියෙනවා instant coffee. සාමාන්‍ය කොෆි නෙවෙයි අර්ශනික කෝපි. ඉතින් මේ කෝපි අරගෙන තියෙනවා මම තේ හැඳි දෙකක් පුරවලා තේ හැඳි දෙකක්. ඔයා ටිකක් සැර කෝපි රසකට කැමති නම් මේකෙන් තව චුට්ටක් වැඩි කරගන්න පුළුවන්. ටිකක් අඩුවෙන් කැමති නම් මේකෙන් තව චුට්ටක් අඩු කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන drinking chocolate powder අපි හැමෝම දන්න මයිලෝ විදිහට දන්න drinking chocolate powder අරගෙන තියෙනවා. මෙතන මේස හැඳි එකමාරක් අරගෙන තියෙනවා. ඒ වගේම අපිට වැනිලා තේ හඳක් වුවමනා වෙනවා. ඉතින් අපි බලමු මේ ටික එකතු කරලා රසට මිල්ක් කොෆි එකක් ඉක්මනටම කොහොමද හදාගන්නේ කියලා. අපි මුලින්ම අපේ කිරි ටික ෆෝම් කරගන්න යන්නේ. ඒකට අපේ ෆ්‍රෙෂ් මිල්ක් ටික භාජනයකට දාලා අපිට බීටර් එකෙමුත් මේක කරගන්න පුළුවන් බ්ලෙන්ඩර් එකෙමුත් පුළුවන්. මේක ටිකක් සාමාන්‍ය ගෙදර තියෙන විස්ක් එකෙමුත් පුළුවන් බීට් කරගමු. මේගොල්ලන්ට පේනවද අපේ කිරි ටික ෆෝම් වෙලා ආවා. මේගොල්ලන්ට පේනවා මේ කිරි ටික තියෙන මේ ෆෝම් එක මේ හැදිලා තියෙන්නේ. දැන් අපි මේක පැත්තකින් තියලා ඊතුරු ඉන්ග්‍රීඩියන්ට්ස් ටික කවලම් කරගමු. දැන් අපි අපේ ඉන්ස්ටන්ට් කොෆි ටික ඒ වගේම drinking chocolate Milo ටික vanilla ඒ වගේම සීනි අපේ රසයේ විදිහට මම මේ දෙන්නෙකුට හදන්නේ දාලා හොඳ උණු වතුර ටිකක් දාලා ගොඩාක් උණු වතුර දාගන්න එපා මේ ටික කවලම් කරගන්න. අපි මේකට උණු වතුර ටිකක් පාවිච්චි කරේ අපේ කෝපි ඒ වගේම drinking chocolate ටික හොඳට දිය කරගන්න ඕනේ. එහෙම නැත්නම් දිය වෙන්නේ නැති වෙයි. දැන් අපි මේ කිරි එකට මේ ටික එකතු කරගමු. තාම යට සීනි ටික දිය වෙලා නැහැ හොඳටම. මේ කිරි ටිකක් දාලා මේ ඇතුලේ තියෙන ටිකත් හොඳට කවලම් කරලා ගමු. ඒ වගේම අපිට දැන් පුළුවන් රස බලලා සීනි අඩුපාඩුවක් තියෙනවා නම් ඒ වගේම කොකෝ පවුඩර් හරි නැත්නම් කොෆි අඩුපාඩුවක් තියෙනවා නම් ඒවා එකතු කරගන්න. දැන් අපිට පුළුවන් සර්ව් කරගන්න කෝප් එකට මේ වගේ අවශ්‍ය තරමට අයිස් කැට දාලා අපේ කිරි එක එකතු කරගන්න. රසවත් අයිස් කොෆි එකක් හදාගත්තා. වැඩි වෙලාවක් ගියේ නෑ. හරිම ඉක්මනින් හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලොත් හදලා බලලා රස විඳලා අපිට කියලා එවන්න රස කොහොමද කියලා. අපි ආයෙත් මේ වගේ තවත් රසවත් වීඩියෝ එකක් එක්ක හමු වෙමු.